කුඩා කල සිටම මම දෙවියන්ට ආදරය නොකළා මෙන්ම යක්ෂයාට බය වුණෙත් නැහැ. හොඳට හෝ නරකට සිදු වූ එයට හුදෙක්ම බලපෑවේ මගේ පියාගේ ආభాෂය. වාමාංශිකයෙක් වූ මගේ පියා දෙවියන් වහන්සේට වඩා කාල් මාක්ස්ට ආදරය කරන්නේ නැති. යක්ෂයාට වඩා ධනවාදයට වෛර කරන්නේ නැති. श्री लंकावे वामांशिक देशपालन व्यापारेट रिजुव दायकवू अपपावलतुल मालेबू गुरुहरुकं अद्धकीं मगपेन्वीं सियाल्लद गतानु गतिक समाज रटावें मा वियुक्त किरीमट बहो सेईन बलपैवा समवायसे अनेक दरुवन रजवरुन सितुवरुन सुरांगनावियन हा याक्षेईन पिरी इतिरीगिय කතන්දර පොත් කියවද්දී මගේ පියා මට ගෙන විදුන්නේ රුසියානු විප්ලවයෙන් පසු එරට ලියවුණු ළමා කෘතීන්. ඒවායේ යක්ෂයින් හෝ දේව දූතයන් හිටියේ නැහැ. එම කතා තුල සිටි කුඩා හාවෙකු ඉත්තෑවෙකු පවා යෙදී සිටියේ අර්බුදවලට සාර්ථකව මුහුණ දීම සෝත්සාහයෙන් නැගී සිටීම වැනි කටයුතු වලයි. බාලවියන් තරුණ වියට ගොඩවදින මා विश्वविद्यालय शिष्य कुव सिटियदी एब्राहम टी कोव्र्यानु मम अतिशयिन प्रियकल चरित्याक भूतयान कुंभांड्यान पिरिवरागत सांप्रदायिक समाज विश्वासयंट पहार पिट पहार एल्लवु ओहुगे कृतीन मा इता अभिरुचियन कियवुवा मेन्म विटेक तरुण कौरुवेकु लेसद मम हसिरुना सरसविये मगे समीपतम मितुरावु नंदन समग एतम रात्री कालवल सोहन पिटिवल गतकला एवाये ही सिट कट गेसुं समग मदुवित तोलगेवा होल्मन गेवसितै आरांचिवु बहो स्थानवल सिट मस बेद खमिन मदुवितिन मत्व होल्मन वलट अंडगेसुआ एहित अपट मुनगेसुनु होल्मन नवतार्याक ने होल्मन सोया गोस हिस्सतिन मावा मगे अद्धकीम अलला मा विसिन लीनलाद लिपि पेल एदवस रिविरस पुआत पते पालवु अतर बोहो पाटक पिरिसक के जनादरेटद पत्तुना अप विश्वविद्याले अवसन वसरे इगेनुम लबमिन सिटिन अतर मीगमो प्रदेशे सिटि नंदनगे दुर ज्ञाति सोयरुकगेन लिपि अक्लबुना दीर्घवु एम लिपिये संधान कर अतिदे ओबट केटिकोट पवसान्ने नम ओन संधान कर तिबुने एम गम प्रदेशे अति सोहन कोतक असल गेवसेन अवतारे संबंधेंद अपट सोया बलन लेसाई लिपिय लबी टिक दिनकिन ममत नंदनत एम गंपियसट गिया अप पिलिगत्ते नंतनगे ज्ञाति सोहयुरावु रुवन सह ओहुगे पियावु हेमदास मामाई आगिय तोरतुरु कथाबस किरीमेन पसु हेमदास मामा अपट किव्वे मेवेनी कथावक पुते अपे गेदर इंदन हेतेक्मक वितर गिहाम तियनवा लोकु पोल्वत्तक एक्क बंगलावक ए बंगलावे जीवत्तुने टिकक तरुण पहे जोडुवक मनुष्यागे नम विक्टर अत्तनायक गैनु मनुष्यागे नम सैलीना मनुष्या वेडकले नेवक एनिसा नितर गेदर ने मास गानकिन तमाई गेदर एन्नी ओय सैलीना कीन गैनिगे चारितेनां अंतिमाई वैवारान्न मिनिस्सु एनवा මිනිහා නැති කාලෙට ඔය බංගලාවට කොටිම්ම බංගලාවේ පොල්වත්තේ පොල් කඩපු කොල්ල එක්කත් ඔය ගෑණිගේ පටලැවිල්ලක් තිබුණා වික්ටර් කියන මිනිස්සයා ගෙදර ආවම ඉතින් රණ්ඩු ඉවරයක් නෑ සත් සමුද්‍ර තරණය කරන්න ගියත් ඕව ආරංචි වෙනව නැත ඉවසලා ඉවසලා බැරිම තැන
දවසක් ඔය මිනිහා ගෑණිට වෙඩි තිබ්බා ඔලු කට කුඩු වෙන්න ඊට පස්සේ මිනිහා පැනලා ගියා අතටත් පොලිසියට අල්ලගන්න බැරි වුණා රට පැන්න කියලාත් කියනවා සැලීනාගේ අවසන් කටයුතු කලෙත් ඔය වත්තෙමයි වත්ත කෙලවරට වෙන්න ලොකු සොහනක් බැඳලා තියෙනවා ඕක සිද්ධ වෙලා දැන් අවුරුදු දෙකක් විතර ඇති මලාට පස්සේ ඔය ගෑණි සොහන ළඟ හොල්මන් කරනවා දැකලා බය වෙච්චේ උන් එමටයි පුළුවන් නම් ඕක ගැන හොයලා බලන්නයි අපි පුතාලට එන්න කිව්වේ ඔහු කතාව එලෙසින් කෙටියෙන්ම අවසන් කළා ඔවුන් දෙදෙනාද සමග අප දෙදෙනා दिवा काले एम वत्त असल गेवसी तोरतुरु सोया बेलुआ सलीनागे सोहन तिपुने वत्त केलवरक पार असलम वेन्नत निसा वत्तत एतुलु नोवीम अपिट एक निरीक्षने करान पुलुआंगुना मन बंदन रूसपुएन पिरिमिसित वसंगकल रूमतिय इतिन ए एतन निदी सोहन अवत प्रदेशे पोल वगावाक नोवु अतरम එම ප්‍රදේශයේ වල් වැදී තිබුණේ කිසිවෙකුත් එම ප්‍රදේශය ගැන උනන්දුවක් නොදක්වන නිසා වන්නට ඇති. මේකේ මුරකාරයෙක් එහෙම නැද්ද? ඒ නන්දනට ආපු ප්‍රශ්නේ. ඇයි නැත්තේ? ඔය බංගලාව පිටිපස්සේ පුංචි මුරගයක් තියෙනවා. ඒකේ මුර පවුලක් ඉන්නවා. ඒතෙකෙක්වත් රෑ වුණාට පස්සේ මේ පැත්තට නම් එන්නේ නැහැ. හිමිහිට මේ වැටේ කම්බි පොටවල් දෙකක් එහෙ මෙහෙ කරලා වත්තට පනින්න පුළුවන්. වත්තක් අලුත් බංගලාවක්. වත්ත පල්ලෙහ කැලෑ වැදුණු කොටසක ලොකු අලුත් සොහනක්. මේකේ මොන හොල්මන්ද? मीट वड़ा गुप्त परिसर वाला थोल मन्नो देख पुआपिटे मेक मुकाद्द मट भूमिये निरीक्षणे करला इवर वेन कोटम एहे महितुना कोहम उनत रे एकोला हवितर वेन कोट गल्ला रक्कु बोतले आई हेमदास मामलागे गेदर हदपु ऊरुमस एतेलिय कुई अरगेन मामाई नंदनाई कलु वरेम सलीनगे सोहन गावटे अन्न पिटत्तुना මේ කොල්ලනේ පරෙස්සමෙන් හේමදාස මාමා යන්න පිටත් වෙනකොට අපිට කිව්වේ එහෙමයි අපි hina වෙවි ගමන පිටත් වුණා යන ගමන් මමයි නන්දනයි කතා වුණේ මේක එච්චර වැඩක් නැති ගමනක් කියන එකයි කොහොම වුණත් වල්ලූරු මස් හට්ටියකුත් එක්ක ගල්ලරක්කු බෝතලයක් හිස් කිරීම සඳහා අනුග්‍රහය දැක්වූ හේමදාස මාමට සහ රුවන් මල්ලිට ස්තුතිවන්ත වෙමින් අපි හොර රහසේ සැලීනගේ සොහන ඇතිපැත්තෙන් එම වත්තට ඇතුල් වුණා ඒ විසල් සොහන නිසලයි පාළුයි ගම්බද පලාතක රැහි ඇසෙන ශබ්ද හැර වෙනත් අමුතු බිහිසුණු ඇඟ කිලිපොළන හොල්මන් අවතාර ශබ්ද නැහැ සොහොන් කුතේ සිමෙන්තිය මත ඉඳගත් අපි ඌරු මස් කෑල්ලක රස බලමින් අරක්කු ටිකක් උගුරෙන් පහලට හලා ගැනීමට සූදානම් වුණා එහෙනම් සැලි අපි සෙට් වෙන්න හදන්නේ. ඔයා දොයිය ගන්න බබෝ. අපෙන් ඔයාට කිසිම කරදරයක් නැහැ. එසේ කියමින් නන්දන අරක්කු බෝතලේ විවෘත කළා. එකවරම ඒ ශබ්දය ඇසුනේ සොහනට මදක් ඈතින් වූ
පඳුරු ගොල්ලක් තුලින්. කවුද බං ඒ සැලීද? තිගැසුණු නන්දන මගෙන් ඇහුවා. පිස්සුද යකෝ? ඒ මිනිහේ කෑ ගැහුවේ. යමන් බලන්න මුරකාරයා දන්නේ. එසේ කියමින් මම නන්දන සමග පඳුරු ගොල්ල වෙත ගොස් එය පීරා බැලුවා. හේමදාස මාමා සහ රුවන් එතන බිම වැතිරි සිටියා. හේමදාස මාමා අසිහියෙන් කෙඳිරි ගාමින් සිටි අතර රුවන් සිටියේ සිහිසුන්වයි. දෙදෙනාගේ තත්වය අවදානම් බව දැනගත් අපි වටේ පිටේ මිනිසුන්ටත් අඬගසා අපි දන්නා තරමින් වූ සිද්ධිය පැහැදිලි කර ඔවුන් වහවහ රෝහල් ගත කළා. සිදුවේ කුමක් දැයි අපි දැනගත්තේ දින කීපයකට පසු රුවන් විසින් සිදු කළ පාපොච්චාරණයෙන් පසුයි. නන්දන සහ මා හොල්මන් ඇති එම ප්‍රදේශයේ ඇතමුන් විශ්වාස කරන සැලීගේ සොහොනට යවා බය කිරීමට සැලසුම් කර ඇත්තේ එම ප්‍රදේශයේම ප්‍රසිද්ධ යකදුරෙක්. ඔහු හේමදාස මාමා සහ රුවන් ලොකු මුදලක් ගෙවා මේ සඳහා දායක කරගෙන තිබුණා. අප බය වූ පසු පෙරකී යකදුරා ලවා තෙල් මතුරා නූල් බැඳීමත් ඉන් අනතුරුව පත්තරේට හොල්මන් නැතැයි ලිපි ලියන තරුණ මහත්තයා අවසානයේ හොල්මනකට බය වූ බවත් පසුව මීගමුව ප්‍රදේශයේ දක්ෂ යකදුරකු විසින් සුවපත් කළ බවටත් විශාල ප්‍රචාරයක් කිරීම ඔවුන්ගේ අභිප්‍රාය වී තිබුණා. පරංගියා කෝටේ ගියාසේ දුර පාරකින් සැලීනගේ සොහොනට යෑමට අපට පෙන්වා දුන් හේමදාස මාමා සහ රුවන් කෙටි පාරකින් අප පිටත්ුවාට පසු ගොස් අපට බොහෝ වේලාවක පෙර සොහොන පිටුපස පඳුරු ගොල්ලක සැඟවී සිට ඇත්තේ අප බිය කරන අටියෙන්. විස්මුණු දෙකකුත් අරගෙන අපි සොහොන පිටිපස්සේ පඳුරු ගොල්ලේ හැංගුණා. එහෙම හැංගිලා ඉන්න ගමන් මං විස්මුණ දාගන්න හදනකොටම එකපාරටම සීතල අතක් පිටිපස්සෙන් ඇවිත් මගේ උරහිස උඩින් තියනවා දැනුණා. මට මහ මුත්තක් දැනුන නිසා මං එකපාරටම ආපහු හැරුණා. අප්පච්චිත් හැරුණා. අපිට පිටිපස්සේ හිටියේ සැලීන නෝනා. වෙඩි වැදිලා කෑලි හැලෙන ඔළුවෙන් ලේ පෙර පෙර ඒ ගෑණි අපි දිහා වියරුවෙන් වගේ බලාගෙන හිටියා. මායි අප්පච්චි කෑ ගහගෙන දිව්වා. තවත් පඳුරු ගාලක් අස්සෙන් දුවති ඉස්සරහින් දුවපු අප්පච්චි ඇදගෙන වැටුණා. එයාගේ ඇඟේ පැටලිලා මාත් ඇදගෙන වැටුණා. මට මතක එච්චරයි. රුවන් කතාව ඉවර කළේ එහෙමයි. ඒ කියන්නේ සැලී ඇත්තටම ඇවිද්ද? ඒත් ඒක එහෙමනම් සැලීගේ හොල්මන තියෙනවා කියලා පෙන්වන්න හදපු මිනිසු දෙන්නවම සැලී බය කළේ මොකද? හොල්මන් නෑ කියන අපිවනි බම් බය කරන්න තිබුණේ. නන්දනට ප්‍රශ්න කෝටියයි. මැරිච්ච මිනිස්සු බොරුකාරයන්ට කැමති නැතුව ඇති බං. මම නන්දනට එහෙම කිව්වා.